By faith. ඇදහිල්ලෙන්. දිව්‍යමය මඟ පෙන්වීම් නිහඬව පිළිගත් ශුදු පවුලේ ආරක්ෂකයාණන් වූ ශුදු වූ ජුසේ මුනිදුනි, ඔබ වහන්සේ දුටු ඒ දිව්‍යමය සිහින හතර තුළින් ලෝකය බේරාගත් ගැලවුම්කරුවාණන්ව ආරක්ෂා කළ සේක. අද මා පත්ව සිටින අසරණකමේදී සහ මාගේ මේ අත්‍යවශ්‍යම ඉල්ලීමේදී ඔබ වහන්සේට ලැබුණු ඒ දිව්‍යමය ආලෝකය මා වෙතත් එවනු මැනව. ශුද්ධ ජුසේ මුනිදුනි, කිසිවක් කර කියාගත නොහැකිව ඔබ වහන්සේ තනි වූ ඒ අඳුරු රාත්‍රියේ දේවදූතයා පැමිණ ඔබ වහන්සේගේ සැකය දුරු කළාක් මෙන් අද මාගේ ආර්ථික බාධාවන් හමුවේ මා තනි නොකරනු මැනව. වසා ඇති දොරවල් විවර කර මාගේ ව්‍යාපාර හා රැකියා කටයුතු වලට දිව්‍යමය මඟ පෙන්වීමක් ලබා දුන මැනව. හෙරෝද් රජුගේ දරුණු තර්ජනයෙන් බිලිඳා බේරා ගැනීමට ඔබ වහන්සේ ඊජිප්තුවට පලා ගියාක් මෙන් මාගේ ශරීරය පෙළෙන රෝගාබාධ වලින් හා මාරාන්තික අනතුරු වලින් මා ආරක්ෂා කරනු මැනව. ඔබ වහන්සේගේ සුරැකුම් හස්තය මා මත තබා මටත් මාගේ පවුලේ අයටත් ඉක්මන් සුවය ලබා දුන මැනව. පීඩාකාරී කාලය නිම වී නැවත මව්බිමට පැමිණීමට ඔබ වහන්සේට අවසර ලැබුණාක් මෙන් මාගේ ජීවිතයේ බිඳ වැටුණු බලාපොරොත්තු නැවත පණ ගන්වනු මැනව. අඳුරු වූ මාගේ අනාගතයට නව බලාපොරොත්තුවක ආලෝකය ලබා දී මා බලාපොරොත්තු වන ඒ ආශ්චර්ය මා වෙත සමීප කරනු මැනව. නාසරෙත් නුවර සංසුන්ව පදිංචි වීමට ඔබ වහන්සේට මඟ පෙන්වුවාක් මෙන් මාගේ ජීවිතයේ ඇති සියලු ප්‍රශ්න සහ අවුල් වියවුල් හමුවේ මා හට නිවැරදි තීරණ ගැනීමට පිහිට වනු මැනව. මාගේ පවුල තුළ සාමය රජ කරවා දෙවියන් වහන්සේ සූදානම් කළ ඒ සුරක්ෂිත මාවතට මා යොමු කරනු මැනව. ශුද්ධ වූ මුනිදුනි, ඔබ වහන්සේගේ සිහින මඟ පෙන්වීම මට අද අවශ්‍යව තිබේ. මාගේ මේ ඉල්ලීම ඉටු කර දීමට දෙවියන් වහන්සේ ඉදිරියෙහි මැදිහත් වනු මැනව. මා දකින සිහින සහ මාගේ අනාගතය ඔබ වහන්සේගේ සුරතට විශ්වාසයෙන් භාර කරමි. ආමේන්..